ඔයා කෑවේ නැද්ද? ලංකාවට යමු කිව්වේ ඇත්තටමද? ඔව්. අපි ආපු දවස් ඉඳලා සතුටින් හිටියද අශෝක? නැහැනේ. ඔව්. හරියට කලින් කරපු පවක් පළ දුන්නා වගේ. මොකද කිව්වේ? මට හිතුනේ එහෙමයි. අපි අපේ ළමයා හින්දානේ මෙහාට ආවේ. ඒත් ළමයින්ගේ ලෝක වෙනස්. ඒත් අපිට යව දාලා යන්න පුළුවන්ද? හෙලෝ ටියුර, කොහොමද? මේ හැරි. හැරි කොහොමද? බබාට කතා කරන්න කියලා හිත හිත හිටියේ. ඒ කාලේ ලංකාවේ මෙහෙ ඇවිල්ලා හිටපු කට්ටිය විස්තර ඔව් ඔව් ඉන්න. ඒ ගැන විස්තර ටිකක් නම් හම්බුණා. හොඳයි, මොකද මම හිටන්ද ලංකාවට යනවා. අර ගම්හේ වගේ ගම අඹලංගොඩ. හරියටම කොහෙද කියලා නම් තවම හොයාගන්න බැරි වුණා. තම ආනන්ද කියලා කෙනෙක් ඉඳලා තියෙනවා. එයා කුරුණෑගල. එයාගේ විස්තරත් හොයලා බලන්න කියලා මම ජයසිට කියලා තියෙනවා. ඔයා ඩිරෙක්ට් ලංකාවට ෆ්ලයි කරනවද? නෑ නෑ, මම සිංගප්පූරුවට යනවා කන්ෆරන්ස් එකට. තමන්ගේ ගෑනට මේ පණිවිඩ කියන්නේ පිට ගෑනු ලොකුවද? ඔයා හැම වෙලේම ඇදේටමනේ කතා කරන්නේ. මං හැම වෙලේම ඇදියට කතා කරන්නේ ඔයා මොකක් හරි රහසක් ඉති හම්බගෙන ඉන්න හින්දා. ඔෆිස් එකෙන් හම්බුනේ සිංගප්පූර් රිටර්න් එක විතරනේ. අජිත් දන්න ට්‍රැවල් ඒජන්සි එකකින් සිංගප්පූර් කොළඹ සෙක්ටර් එක බුක් කරගත්තා. ඒ කියන්නේ අජිත් දන්න ඔයා ලංකාවට යන්නේ ඇයි කියලා? දැන් එහෙම කියන් තරම් දෙයක් නැහනේ තමාලි. කවුද දන්නේ? මං නොදන්න මොන මොන දේවල් තියෙනවද කියලා? ඔයා අර මහින්දගේ අම්මා කියන ගෑණි ගැනත් මොනව හරි දන්නවා. අම්මනම් කතා හදලා මගේ ආත්ම ගර්තිය විතරක් විනාශ කරන්න හදන්න එපා. තමන් නිදොස් නම් ඔය තරම් බය වෙන දෙයක් නෑනේ. මේ වටේ ඉන්න හැම මිනිහෙක්ම දන්නවා මං කවුද කියන එක. ඔයා විතරයි මාව තේරුම් ගන්න උත්සාහ කරන්නේ නැත්තේ. ඒ කියන්නේ මමයි වැරදිකාරී. තමන්ගේ වයිෆ්ගේ ඕනේ පාකම් තේරුම් ගන්න බැරි වෙච්ච එක නෙමෙයි වාගේ වැරද්ද. මාව තේරුම් ගන්න උත්සාහ කරන්න තමාලි. ඔයා ඔච්චරම අප්‍රසාදයෙන් මාත් එක්කලා ඉන්නේ ඔයාට ඕනෙම නම් මට ඩිවෝසෙන්න කියලානේ. විලි, ඔයා විසිනේ? නැ මේ ශ්‍රී ලංකාවෙන් දලා ඩෙලිගේෂන් ටීම් එකක් එනවා. ඒක පොඩ්ඩක් චෙක් කරලා. මම මේ වැදගත් දෙයක් කතා කරන්නයි කියලා ආවේ. බලන්න. මේ ඔය මොනවද විනුර ගැන හිතන්නේ? විනුර? විනුර හැම සුදුසුකමක්ම තියෙන අපේම ළමයෙක් නෙනේ. වෙනුරගේ නංගි කෙනෙක් ඉන්නවා. එයා මැරිකරලා ඉන්නේ කැනඩාවට. අනික ඉතින් මං හිතුවේ විලි
ඔය වගේ හැම සුදුසුකමක්ම තියෙන වැදගත් ළමෙක් නම් ඉතින් ආයේ ලංකාවෙන් හොයාගන්න එක ඊතරම් ලේසි වෙන එකක් නෑ අපිට. ඔයා කියන්නේ වෙනුර අපේ සෙනුරට සුදුසුයි කියලාද? ඔවුලි මේ අපි දෙන්නම එකතු වෙලා සෙනුරට මේ ගැන කතා කරමුද? සන්ධ්‍යා දුව තාමත් ඉගෙන ගන්නවා. එයා පොඩි ළමයි. ඉගෙනගෙන ඉවරුණාට පස්සේ තමයි මෙහෙම දෙයක් ගැන කතා කරන්න පුළුවන් අපිට. අනේ මේ පිස්සු කතා කියන්නේ නැතුව ඉන්න විලි. එහෙනම් අර මහින්ද එක පැටලෙන්න හැදුවේ. මේ රටවල යුනි වල ඉන්නකොට මොන මොන දේවල් සිද්ධ වෙන්න බැරිද? හැබැයි සන්ධ්‍යා මට නම් මේක දුවට යෝජනා කරන්න බෑ. මං දන්නවා. ඔයත් ඉස්සර ඉඳන්ම මහින්දට කැමතියි. මං නොදන්න මොනවා හරි දෙයක් ඔයත් දන්නවා මහින්ද ගැන. ඒකනේ මෙච්චරම කැමතියි. ඔයා හිතන්නේ මම ඔයාගේ යමක් වසංගනවා කියලාද? පිලි ඔයාට කිසිම ඕනකමක් නෑ අපේ දරුවෝ අපේ පවුල ඇතුළෙම තියාගන්න. සන්ධ්‍යා මට ඔයාගෙන් අහගන්න දෙයක් නෑ. ඔයා මම සැක කරනවා. අපිට දුවට බලපෑම් කරන්න බෑ. සුදුසු කාලේ ආපුවම එයා ස්වාධීන තීරණ ගනීවි. ඒ දරුවගේ අඳහනේ තියෙන හැමදේම මේ විදිහටම වෙන්නයි හදන්නේ විලි. ඔයාටත් කිසිම ඕනාවක් නෑ අපේ දරුවව බේරගන්න. Thank you very much, Gaini Avata. Not a problem. Are you able to answer to me? අද අපේ තාත්තගේ ඩෙත් ඇනිවර්සරි එක. ලංකාවේදී අම්මා පන්සලට දාන ගෙනහිල්ලා දෙනවා. මට කිව්වා මෙහි පන්සලට ඇවිල්ලා තාත්තට පින් දෙන්න කියලා. මං ඒකයි ඔයාටත් දෙන්න කිව්වේ. ශාමික අපේ අම්මා නිතර නිතර පන්සලට එනවා ශාමික. මං ඒ තාත්තත් බයෙන් බයෙන් ආවේ. අම්මලට බය වෙලා මේක කරන්න බැහැනේ ගයිනේ. හා ඔගලගේ අම්මල කවදරි දවසක මේක දැනගනේ. ඔයා අම්මා ආදරය කරපු කෙනාගේ පුතා බව අම්මා දැනගත් දවසට අම්මට ලොකු ෂොක් එකක් ඇති වෙයි ශාමික. පොඩක්. මේ බලන්න. මේ අපේ තාත්තගේ ගුණ සමරුවක්. අපේ අම්මා තමයි පත්‍රයට දාලා තියෙන්නේ. ඔය වගේමයි තාත්තා. එහෙමද දැන්? මොනිටියන්නේ?